අද අපි ඉන්නේ කනත්තක. ඉතින් මේ තියෙන මගේ අතේ EMF device එකක්. ඉතින් මෙන්න මේක අස්සේ මොන හරි දෙයක් ගියොත් එහෙම මෙන්න මේ වගේ සවුන්ඩ් එකක් අපිට ඉන්ෆෝම් වෙනවා. අපි යමු මේක ඔබ්සර්ව් කරන්න. ඉතින් අර තියෙන්නේ මිනි තියෙන තැනක්. හරිද? අපි දැන් මේ හැටි තමයි සෙට් කරගෙන යන්නේ. අඩෝ මේ රුපියලක් අඩෝ ඒක ඇවිල්ලා ගියා. පොඩි ඒක එන එන ඇවිල්ලා යනවා බං. නිකන් බං. මෙතන ඉන්න එපා බං, මෙතන ඉන්න එපා. යමුකෝ හරියට යමු. ඒ අඩෝ අර බලපංකෝ. ඒ කවුද යකෝ මේ වගේ දේවල් කරන්නේ මෙතන? අනේ මන්ද බං. ඒ ඒ ඒ එතන යන්න එපා. මට යන්න බෑ එතන. මේ වරේ වරේ වරේ. මේ ගෙදර යන්න බැරිද කියපන් මම මේ වීඩියෝ කරන්නේ. මේ බලපන්. යකෝ මේ පැදුරකුත් තියෙනවා. ඒ ඔය ඔය මේ මොකක් හරි හූනියමක්වත් කරලාද? අනේ මන් දන්නේ මං හිතන්නේ මේක අලුතෙන් දාපු එකක් දන්නේ නෑ. මචං බලමු මේක ළඟට ගිහින්. මචං දෙපැත්තක දෙකක් බලමු. ඔයි අර බලපන් අර. ඈ? අර බලපන් කිරි. ඒ කිරි කොහෙන්ද යකෝ මෙතන? ඒ සිරා කිරි කොහෙන්ද යකෝ මෙතනට ආවේ? දන්නේ නෑ මට බෑ මෙතන ඉන්න යකෝ. මේ පොඩ හරි පොඩ හරි පොඩ හරි. අනේ මට බෑ. අර හරි පෑදිලා බං බලමු. ඊ ඊ ඊ නෝටිස් එක හොඳ නෑ. දුවපන් යකෝ. මොකද්ද යකෝ? ඒ ඒ දුවපන්.